අයිබෝඩි කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම techsaralk YouTube channel එකට. ඉතින් මේ Python project ගැන කතා කරන වීඩියෝ series එකේ හතරවෙනි වීඩියෝ එක. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකේදී කතා කරා take command function එක සහ text to speech ability එක හදාගන්නේ කොහොමද අපේ software එකට. කියන එක ගැන මම කලින් වීඩියෝ එකේදී කතා කරා ඇත්තටම. ඉතින් ඒ වීඩියෝ බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. පළවෙනි වීඩියෝස් දෙක බලලා එන්න අනිවාර්යෙන් මේ වීඩියෝ බලනවා නම් මොකද ඒ වීඩියෝස් දෙකේ තමයි අත්‍යවශ්‍යම දේවල් ටික කරන්නේ. ඒ කියන්නේ GUI එක හදන්නේ කොහොමද කියන එක ගැන පළවෙනි වීඩියෝ එකේ කතා කරනවා. දෙවෙනි වීඩියෝ එකේදී කියන්නේ කලින් වීඩියෝ එකේදී අපි කතා කරේ take command function එක කියන්නේ command එකක් අරගන්නේ කොහොමද ඊට පස්සේ text to speech එක හදාගන්නේ කොහොමද කියන එක ගැන කතා කරා. ඉතින් අද කරන්නේ අපි ගන්න command එකට අනුව මොකක් හරි වැඩක් කරවන්න commands දෙන එක තමයි අද කරන්නේ. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝට යමු. right ඉතින් මම Visual Studio Code එකට ආවා. හරි ඉතින් මේ වීඩියෝ එකකින් අපි commands කිහිපයක් ලියනවා අපේ program එක වැඩ කරවන්න. ඒ කියන්නේ අපි time එක හදාගන්න ඊට පස්සේ date එක දැනගන්න අන්න ඒ වැඩවලට මේ commands ලියන එක තමයි අද කරන්නේ. ඒකට මම විශේෂ function එකක් හදාගන්නවා. ඒ function එක අපි දෙලින් අපිට පේනවත් දන්නේ නැහැ පොඩ්ඩක් ඔන්න අකුරට ලොක් කරා. හරි මම දැන් function එක දන්නවා def කියලා නෙවෙයි function එකේ keyword එක දුන්නේ run කියලා function එකක් හදනවා. දැනට මම pass කරලා දෙන්නම්. මම මේක දුන්නේ නිකන් පොඩ්ඩකට නවත්තලා තියාගන්න function එක error එන එක නවත්තන්න දැනට. හරි. ඉතින් ඔයාලා මතක ඇති අපි කලින් වීඩියෝ එකේදී කලින් වීඩියෝ එක වෙනකම් අපි use කරේ මෙන්න මේ enter key press කරායින් පස්සේ run වෙන්න ඕනේ මෙන්න මේ take command function එක කියලා නේ අපි යුවේ. ඒ කියන්නේ ඒ වීඩියෝ එකට ගම program එකේ main function එක උනේ මෙන්න මේ take command කියන function එක. ඒ කියන්නේ program එකේ ලොක්ක තමයි මේ take command කියන function එක. හැබැයි මේ වීඩියෝ එකේ ඉඳලා මේ program එක ලොක්ක වෙන්නේ මෙන්න මේ run කියන command එක. sorry run කියන function එක. ඉතින් අන්න ඒක හින්දා මෙතන take command කියන එක අයින් කළාම run කියලා දෙන්නම්. ඒ කියන්නේ අපි enter key එක press කරපු ගමන්ම run වෙන්න ඕනේ අර run කියන command එක. run කියන function එක. හරි මම දැන් key මොකද key press event එක pass කරන්න ඕනේ මෙතෙන්ට. e කියලා. e හරි මොකක් හරි නමක් දෙන්න පුළුවන්. මම දෙන්නේ e කියලා. හොඳයි. ඉතින් අපි දැන් function එකට කරන්න වැඩක් තියෙනත් බෑ. ඒක හින්දා ඒක දෙන්න කලින් මම මෙතන පොඩි වෙනස්කමක් කරනවා. මෙතන return කියලා දෙනවා. return command. ඇයි මම මෙහෙම return command කියලා එකක් දුන්නේ? හොඳට බලන්න. මේ take command function use කරේ combo box එකේ තියෙන value එක අරගන්න එක. අරගෙන මේ command කියන variable එකට දාගත්තා. ඊට පස්සේ ඒක check කරා මේක empty එකක්ද නැති එකක්ද කියලා. empty නම් message box එකක් දෙනවා. empty නැත්නම් කියනවා return command කියලා. මෙන්න මේ return කියන keyword එකෙන් කරන්නේ මෙන්න මේ function එක ඇතුලේ generate කරන value එකක් එළියට දෙන එක. એટલે function එකෙන් එළියට මොකක් හරි value එකක් දෙනවා නම් value එක return කරනවා නම් අන්න ඒකට කියන්නේ ඒක කරන්නේ මෙන්න මේ return කියන keyword එකේ. මෙතනදි කරලා තින්නේ command කියන variable එකේ තියෙන value එක එළියට return කරන එකයි මෙතනදි කරලා තියෙන්නේ. දැන් මෙතනදි හදාගන්න ඕනේ අපි command කියලා variable එක. අන්න ඒක තමයි මෙතනදි අපි return කරලා තින්නේ. ඇයි එහෙනම් මේක return කරන්නේ කියලා ප්‍රශ්නයක් ඇති. return කරන්නේ මෙන්න මේ run කියන function එකට අවශ්‍ය නිසා. මෙන්න මේ run කියන function එක ඇතුළේදී මේ command කියන කෙනා අපිට අවශ්‍යයි. ඒ කියන්නේ මේ run කියන function එකේදී අපි කරන්නේ මෙන්න මේ ගන්න command එක අරගෙන ඒක තේරුම් අරගෙන ඒකේ තියෙන වැඩේ කරන එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මේ command කියන function variable එක ඇතුලේ තිබුණොතින් time කියලා එකක්. time කියලා එකක් තිබුණොතින් මෙන්න මේ run කියන function එක ඇතුලේදී බලනවා time කියලා එකක් තියෙද කියලා. time කියලා එකක් තියෙනවා නම්
ඒ ටයිම් එක කියන්න වගේ ඒතර මම හදන්න යන්නේ. හරි දැන් අපි හදමු. මම හිතනවාට තේරෙන්නේ නැති කියලා. හරි රිටර්න් කරා කමාන්ඩ් කියන වේරියබල් එක. ඊට පස්සේ දැන් අපි මේ ගන්න ඕනේ අපේ මෙන්න මේ run කියන ෆන්ක්ෂන් එක ඇතුළට. ඉතින් අන්න ඒක කරන්නේ වේරියබල් එක දාන්න මුලින්ම අපිට පුළුවන් මේකෙදි කමාන්ඩ් කියලාම දෙන්න. කැමති නම්. නැත්නම් කමාන්ඩ් 2 හරි මොකක් හරි දෙනවා මම කමාන්ඩ් කියලා දෙන්නම්. සමහර විට ප්‍රශ්නයක් ඇති ඇයි මේ කමාන්ඩ් කියලාම දුන්නේ කියලා. කමාන්ඩ් කියලා දුන්නේ මට සරල වෙන්න. ඔයාලට ප්‍රශ්නයක් ඇති දැන් මෙතන කලින් කමාන්ඩ් කියලා දුන්නා නම් ඇයි මෙතෙන්ට දෙන එක ප්‍රශ්නයක් නැද්ද කියලා. කිසිම ප්‍රශ්නයක් නැහැ. කමාන්ඩ් කියලා මේකෙදි දෙන්න පුළුවන්. මොකද මේ ෆන්ක්ෂන්ස් දෙකක්. අපි හිතන්න දැන් මෙතෙන්දි කමාන්ඩ් කියලා වේරියබල් එකක් හැදුවානේ. මෙන්න මේ කමාන්ඩ් කියන වේරියබල් එක අදාළ වෙන්නේ රිටර්න් කීවර්ඩ් එකක් නැත්නම් තිබ්බත් නැතත් මෙයා අයිති වෙන්නේ මෙන්න මේ ෆන්ක්ෂන් එකට විතරයි. එයා මෙන්න මේ ෆන්ක්ෂන් එකට අයිති වෙන්නේ නැහැ. මේක ග්ලෝබල් කරලා නැත්නම්. ග්ලෝබල් කියන එක තේරෙවි වලට වෙනත් වීඩියෝ මොකද ඒක කියන්න නම් සෑහෙන ටිකක් ලොක් කාලයක් ඕනේ. කියන්නේ ලොකු අතර වීඩියෝ කරනවා වෙනම වීඩියෝ කරනවා ඒ ග්ලෝබල් වේරියබල් සහ ලෝකල් වේරියබල් ගැන කියලා දෙන්න. ඉතින් මම ඒව ගැන දැන් කියලා දෙන්නේ නැහැ. අපේ වීඩියෝ සීරීස් එකත් එක දිගටම ඉන්න මම කියලා දෙන්නම්. හරි. මම හිටියේ මේ කමාන්ඩ් කියන වේරියබල් එක දැනට වැලිඩ් වෙන්නේ මෙන්න මේ take command කියන ෆන්ක්ෂන් විතරයි. ඉතින් අන්න ඒ හේතුවෙන්ද මේ ෆන්ක්ෂන් එකෙදිත් කමාන්ඩ් කියලා වේරියබල් එකක් හදුවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සැකය වගේන කමාන්ඩ් 2 කියලා මොකක් හරි වෙන ෆන්ක්ෂන් වෙන වේරියබල් එකක් දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් අපි මෙයා ගෙන්න ගන්න ඕනේ. ඒක කරන්නේ කමාන්ඩ් කියලා වේරියබල් එක හදාගත්තා. ඊට පස්සේ take command ෆන්ක්ෂන් එක කෝල් කරා. ෆන්ක්ෂන් එක කෝල් කරා. ඊය මෙච්චරයි කරලා තියෙන්නේ. අපි දැන් මේ print කරලා බලමු. print කරන command. හරි. print command කියලා දුන්නා. බලන්න දැන් run කරාට පස්සේ හරි. මේකට දෙන්නම් hello sir. අර වෙනවා hello sir කියලා විතර print වෙනවා. හරි. මෙතන hello කියලා විතරක් දුන්නොත් එයා print කරන්නේ hello කියලා විතරයි. ඉතින් කෝඩ් එකේ එතනම රන් වෙන එකේ වෙනසක් වෙලා නැති වුණාට කෝඩ් එකේ ලොකු වෙනසක් වෙලා තියෙනවා. හරි. දැන් print කියන එක අයින් කරගන්න. දැන් අපි කරන්න තියෙන්නේ මෙන්න මේ type කරන ඒවා ඔක්කොම simple ලකුණු කරගන්න ඕනේ. ඉතින් අන්න ඒක කරන්න මම command කියලා variable එක දෙන්නම්. මොකද මේක replace කරන්න අවශ්‍ය වෙන්නේ command.lower. මේක දුන්නාට පස්සේ මේ තියෙන string එක සම්පූර්ණයෙන්ම lower case වලට හැරෙනවා. ඒ කියන්නේ simple ලකුණු වෙනවා. දැන් තමයි විශේෂයක් තියෙන්නේ. අපි වෙලාව දැනගන්න command එක ලියන්න යන්නේ. ඉතින් අන්න ඒකට මුලින්ම මම import කරගන්න ඕනේ date time කියන එක. date time කියන module එක ගෙන්න ගත්තා. ඊට දැන් මම කරන වැඩේ මම දැන් මේ විදිහට code එක ලියනවා. if මුලින්ම time එක දැනගන්න ලියමු. time එක දැනගන්න code එක. if time in command මෙතෙන්දි කරලා තියෙන්නේ අතරම මේක membership test එකක් මෙතෙන්දි කරලා තියෙන්නේ. ඉතින් බලලා තියෙන්නේ අතරම මේ command කියන variable එක ඇතුලේ time කියලා value එකක් තියනවාද කියලා බලන එක. එහෙම තියෙනවා නම් මම කියනවා අපි විතර time කියලා variable එකක් හදාගමු. වැඩි ලේසි වෙන්න. බලන්න දැන් කරන වැඩේ. date time dot date time dot now current moment එකේ තියෙන time එක තමයි අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මේක format කරන්න ඕනේ string වලට strf time කියලා දෙන්න පුළුවන් method එක. ඊට පස්සේ format එක දෙන්න තියෙන්නේ. අපි සාමාන්‍ය වැඩිපුර කතා කරන්නේ පැය 12 ක්‍රමයකටනේ. ඉතින් අන්න ඒක හින්දා %i colon එක දාලා ඊට පස්සේ %m අපි second ගැන කතා කරන්නේ නැහැ නේ වෙලාව කතා කරනකොට. අපි සාමාන්‍ය වෙලාව කියනකොට 12යි 5යි 2යි 10යි එහෙමනේ කියන්නේ. තප්පර ගණනත් එක්ක කියන්නේ නැහැ නේ. හරි. ඊට පස්සේ am ද pm ද කියලා කියන්න ඕනේ. මොකද මේ 12 පැය 12 ක්‍රමයේ හින්දා am ද pm ද කියලා දෙන්න ඕනේ. ඒකට මම simple p දෙනවා. මෙච්චර ගන්න තියෙන්නේ. දැන් කරන්න තියෙන්නේ අපිට මෙයාට කතා කරන්න කියලා. අපි දැන් දෙමු. The
current time is ඔහොම දීලා පොඩ්ඩක් ලස්සන වෙනත් එක එහෙම දුන්නේ. ඊට පස්සේ str time. මෙන්න මේ time වල තියෙන එක string වලට හැරෙව්වා. හරි. මෙච්චර ගන්න තියෙන්නේ. බලන්න දැන් අපි මෙයා run කරලා බලමු. වැඩි දේරි එතකොට select a command කියලා දීලා තියෙනවා. අතන මම අපි select කරන්න මොකුත් දීලා නැහැ. ඒක අමතක වුණා මට. මෙතෙන්දී values කියලා variable හදා ගන්නම්. tuple එකක් තමයි දැන් දෙන්නේ. time. දැන් time විතරක් දෙමුකෝ. ඊට පස්සේ මෙතෙන්දී මම attribute එක pass කරනවා values කියලා අපි variable එකකුත් හදලා තියෙන ඉඳලා මෙතෙන්දී underscore එක දෙන්නම්. හරි. values oh sorry සමාන ලකුණ නැහැ. හරි. දැන් බලමු වැඩේ හරිද කියලා. run කරලා බලමු දැන් මෙයා. ඔව්. අපිට පේන්නේ නැති මෙතන time කියලා පොඩියට එකක් තියෙනවා. මොකද අපි දැන් tuple එකට pass කරලා තින්නේ එකයි. එක command එකකින් ඉඳලා. අපි ඕන time කියන select කරා. ඔන්න බලන්න දැන් මම මේක enter කරනවා. The current time is 2:04 am. දැන් වලට වෙලාව හැනෙති 2:04 am. ඉතින් හරිනේ දැන් වෙලාවත් 2:04යි. අතරම තප්පර ගාන කිව්වේ නෑනේ. තප්පර කිව්වේ නෑ. මොකද අපි තප්පර දෙන්න ගියේ නෑ. මේ විදිහටම අපි දවස් දැනගන්නත් ලියමුකෝ. නෑ මට ප්‍රශ්නයක් තියෙයි කොහොමද වුනේ කියලා. මම කියලා දෙන්න. හොඳට බලන්න මම මෙතෙන්දි කරලා තින්නේ මුලින්ම එක ගෙන්න ගත්තා. ඒක ගැන ප්‍රශ්න නැහැ. ඊට පස්සේ මේක ඔක්කොම lower case කරගත්තා. ඒ කියන්නේ simple ලහරට හරවගත්තා. මෙතෙන්ට රන් තමයි ප්‍රශ්නේ ඇත්තේ. මෙතෙන්දි කරලා තින්නේ if time in command. මේ command කියන variable එක ඇතුලේ time කියලා value එකක් තියෙනවා නම් මෙන්න මේක statement set එක run කරන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ මෙතෙන්දි වෙන්නේ වෙනම වැඩක්. ඒක module එකට අදාළ කාර්යයක්. code එකට අදාළ දෙයක් නෙවෙයි. මෙතෙන්දි කියලා තියෙන්නේ date time කියන module එකේ date time කියන class එකේම now කියන method එක call කරලා තියෙන එක. ඒක යටතේම තවත් method එකක් call කරලා තිනවා strf time කියලා. මෙන්න මේ datetime.datetime.now මෙන්න මේ code එක use කරන්නේ වෙලාව අරගන්න. ඊට පස්සේ ඒක format කරන්න අවශ්‍ය හින්දා අපිට අවශ්‍ය විදිහකට format කරන්න ඕන හින්දා මේ විදිහට command එක ලිව්වා imp. ඒ කියන්නේ පැය 12 ක්‍රමයේදී පැය ඊට පස්සේ මිනිත්තු ඊට පස්සේ am ද pm ද කියන එක time එක දැනගන්න තමයි මේක ලිව්වේ. ඊට පස්සේ යා time කියන variable එකක් උඩ දැම්මා. මේකෙදි කරලා තින්නේ කතා කරන එක. ඉතින් මෙයා කරන්නේ output එක විතර the current time is කියලා. මෙන්න මේ time කියන variable එක ඇතුළේ තියෙන වෙලාව කියවන එක. හද මේ විදිහටම හදමු date එක දැනගන්න ඉතින්. ඉතින් අන්න ඒකට use කරන්න පුළුවන් අපිට elif. උදාහරණ if else if ඒ විතර යන්නේ if elif කියන එක දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන date in command. ඉතින් මේක අතර ඉස්සෙල්ලා වගේ තමයි. command කියන function එක තුළ date කියලා value එකක් තියෙනවා නම් මෙන්න මේ command එක run කරන්න කියලා දෙන්න කියන්නේ. මම variable එකක් දානවා date කියලා. ඉස්සෙල්ලා වගේම date time date තමයි දැන් use කරන්නේ today. අද දවස් දැනගන්න. හරි strf time ගේ format එක නම් ඇත්තටම මොනවද මතක නැහැ. බලමු. try කරලා a ඊට පස්සේ b ඊට පස්සේ නෑ ඒ විදිහට නෙවෙයි. කොහොමද percentage d percentage m percentage y බලමු ඔය විදිහට තියලා මට අතර මතක නැහැ මේක format එක කොහොමද කියලා. ඊට අපි තියමු talk කරන්න ගියමු. talk කරන්න ගියේ එහෙම talk කියලා නෙවෙයි. today is concat කරා date. sorry බලමු කියන විදිය හරි වුණොත්
හරි බලමු. අපි date කියලා දුන්නේ නැහනේ අර tuple එකට. time ඊට පස්සේ මේකට පාස් කරනවා date කියලා එකකුත්. මම දැන් run කරමු. හරි මම මෙනු drop down menu එක select කරනවා. බලන්න time කියලා සහ date කියලා එකකුත් තියෙනවා. දැන් date කියලා type කරලා හෝ select කරලා හෝ මම දැන් enter කරනවා. Today is 13/00/2022. පොඩි අවුලකට ගියේ අර ස්ලෑෂ් ටයිප් කරමින් ඉඳලා ස්ලෑෂ් එකක් දාලා මෙයා කියවනවා. හරි දැන් බලමු. date Today is 13/00/2022. 00 මෙතන double m දෙන්න ඕනේ. අමතක වුණා. එහෙනම් පොඩ්ඩක් වරදිනවා. ඉතින් ඒව මත තියාගෙන ඉන්නේ නෑනේ මං. හරි හරි. date Today is 13/00/2022. ඇයිතන 00 කියන්නේ මනත් එක ප්‍රශ්නයක්. මම ඒක තරම් බලලා කියන්න. මොකද මම ඊළඟ වීඩියෝ එකට අරන් එනවා. මොකද මේ ෆෝමැට් එක තරම් මට මතක නෑ. මම ඊළඟ වීඩියෝදී බලලා හදලා තියන්නම්. ඒක ඔයාලටත් කියන්නම්. හොඳයි. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි ටිකක් පොඩ්ඩක් විතර අමාරු දෙයක් කරේ. පොඩ්ඩක් ලොකුට නෑ පොඩ්ඩක් විතර අමාරු දෙයක් කරේ. run command එක හදපු එක තමයි මෙතනදී කරේ. ඒ වගේම time සහ date කියලා අපි option දෙකක් හදලා තිනවා. මේ වගේ තව option කීපයක්ම අපි හදනවා. option 100ක් නෑ එච්චර නෑ. option 20ක් 25ක් විතර අපි හදනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ ඉක්මනට හම්බෙමු. වීඩියෝ එක ගන්න අනිවාර්යෙන් like එකක් දාන්න මතක කරන්න එපා. තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඕගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝස් කියන ෂෙයා කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.